ඉතින් අද කතා කරමු කොහොමද AI tool එක පාවිච්චි කරලා බොහොම ලේසියෙන් ඔයාගේ audio එකක් high quality level එකකට enhance කරගන්න කියලා. ඉතින් අද අපි මේ වැඩේ කරන්නේ downloadable software එකකින් නෙමෙයි site එකකින්. මේ ඔක්කොම අපි වීඩියෝ එකකින් කතා කරමු. ඒ වගේම කියන්න ඕනේ මේ site එක සම්පූර්ණයෙන්ම free තමයි අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම එන්න මේ podcast.adobe.com කියන site එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ Google account එකෙන් මේකට sign up වෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන option තුනෙන් එන්න ඕන go to enhance speech කියන option එකට. ඊට පස්සේ ඔයාලව මේ වගේ interface එකකට load වෙයි. අපි මුලින්ම මේකේ plans ටික ගැන කතා කරලිමු. ඒ වගේම මෙතනදී කියන්න ඕන මේක සම්පූර්ණයෙන්ම free site එකක්. හැබැයි ඔයාලට අවශ්‍ය නම් විතරක් මේ subscription එකක් buy කරන්නත් පුළුවන්. ඔයා මෙතන අප්ඩේට්ස් වලට ගියාම මේකේ ප්‍රීමියම් පැකේජ් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම 30 days free trial එකක් ලබා ගන්නත් පුළුවන්. මෙතන start 30 day free trial කියන එක දුන්නොත් මෙතන monthly $10ක් ගෙවලා මේ පැකේජ් එක ඔයාලට buy කරන්න පුළුවන්. ඒ වගේම yearly $100ක් දීලා buy කරන්නත් පුළුවන්. මේ trial එක ගන්න බලාගෙන. මොකද trial එක ඉවරුනොත් එහෙම ඉබේම මේ plan එකට සල්ලි කැපෙන්න පටන් ගන්නවා. ඉතින් දැන් අපි කතා කරමු මේකේ interface එක ගැන. ඉතින් මේකේ මාර සරල ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඔයාලට මෙතනින් ඔඩියෝ එක එන්හාන්ස් කරන්න කලින් සහ එන්හාන්ස් කරාට පස්සේ සාම්පල් එකක් බලා ගන්න පුළුවන්. I'm in a conference room with the window open and it's pretty echoey. ඒ වගේම ඔයාලට මේක එන්හාන්ස් කරන්න අප්ලෝඩ් කරන්න පුළුවන් ඔඩියෝ ෆයිල් විතරයි. ඒ වගේම මේකට අප්ලෝඩ් කරන්න පුළුවන් ඔඩියෝ ෆයිල්ස් වල ෆෝමැට් එහෙමත් අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මේකට අප්ලෝඩ් කරන ඔඩියෝ ෆයිල් එක තියෙන්න පුළුවන් උපරිම ඩියුරේෂන් එක විනාඩි 30යි. ඒ වගේම මේ ෆයිල් එක උපරිම MB 500ක් තමයි වෙන්න පුළුවන්. ඉතින් මේ ටික අපේ වැඩවලට හොඳටම ඇති. හරි, දැන් අපි පොඩ්ඩක් බලමු මේ AI tool එකෙන් voice එකක් enhance කරන්න කලින් සහ enhance කරාට පස්සේ කොහොමද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ දැන් play වෙන්නේ මම මොකොත් mic එකක් නැතුව, ඒ වගේම කිසිම effect එකක් use කරන්නේ නැතුව නිකම්ම phone එකෙන් record කරපු voice එකක්. ඒ වගේම ඔයාලට දැන් play වෙන්නේ මේ enhance කරයින් පස්සේ audio එක. හරි, එහෙනම් අපි දැන් බලමු කොහොමද මේ tool එක පාවිච්චි කරලා audio එකක් enhance කරගන්නේ කියලා. ඔයා මුලින්ම මෙතන choose file කියන icon එකට click කරලා ඉවරලා ඔයාගේ file එක browse කරලා ඉවරලා මෙතනින් open කරගන්න. ඊට පස්සේ ටික වෙලාවක් මේ විදිහට load වෙවි තිබිලා අවසානයේ ඔයාගේ file එක මේ tool එක හරහා enhance කරපු output එක ඔයාලට ලබා ගන්න පුළුවන්. මේ audio එක ඔයාලට ඕනම් play කරලා බලලා ඔයාගේ audio එක මෙන්න මේ download icon එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. ඔයාලට මොකද හිතුනේ? ඔයාලට හිතුන දේ අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න යන්න මතක කරන්න එපා. ඒ වගේම මම කලින් වීඩියෝ එකක් කරා කොහොමද text to speech එකක් හදාගන්න කියලා AI use කරලා. ඒකත් බලන්න අනිවාර්යෙන් බැලුවොත් නැත්නම් මොකද අනිවාර්යෙන් ඒක ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක්. ඒ වගේම අපේ channel එකට subscribers 1000 සම්පූර්ණ තව subscribers ලා බොහොම පොඩි ප්‍රමාණයක් ඕන වෙන්නේ. ඒක නිසා අනිවාර්යෙන් subscribe කරන් යන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හැමෝම බලාපොරොත්තු වෙමු. මම අදට සමු ගන්නවා. ආයිබෝවන්.